ඔයාලා හැමෝම පිළිගන්න ඕන තවත් අලුත් මලුත් ටෙක් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්නේ ඔයාට වටිනම සෙටින් එකක් ගැන. ඒ කියන්නේ අද වීඩියෝ එකේදී කතා කරන්නේ WhatsApp එකේ තියෙන ඔයා තාමත් හදාගෙන නැති, ඒ කියන්නේ ඔයා තාමත් දැකලවත් ඒ දේ හදාගෙන නැති සෙටින් එකක් ගැන. ඉතින් මොකක්ද මේ අද කතා කරන සෙටින් එක? ඉතින් ඔයා දන්නවනේ ඔයාට WhatsApp එකේ පුළුවන්කම තියෙනවා chat එකක් backup කරන්න. ඒ කියන්නේ ඔයා WhatsApp එක ෆෝන් එකෙන් uninstall කරනකොට ඒ වගේම තමයි ඔයාට අවශ්‍ය වෙලාවට ඔයාට පුළුවන්කම තියෙනවා WhatsApp එකේ තියෙන chat එක backup කරන්න ඔයාගේ Google Drive එකට. ඉතින් ඔයා දැක්කද මෙන්න මේ backup කරන එකට අපිට පහලින් තියෙනවා මෙන්න මේ විදිහට end to end encrypted chat backup කියලා. ඉතින් ඔයා තාමත් මේ setting එක හදාගෙන නැහැ කියලා මම දන්නවා. ඉතින් ඒ setting එක හදාගෙන නැත්නම් ඔයා මේ ගැන දන්නේ නැති හින්දාත් කියලා මම දන්නවා. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්නේ මම මොකක්ද මේ end to end encrypted chat backup සහ මේක හදාගන්නේ කොහොමද? ඉතින් මම කියන්නම්කො මේක සරලව හදාගත්තොත් මොකක්ද අපිට තියෙන වාසිය කියලා. ඔයා දන්නවනේ WhatsApp එකෙන් chat එකක් backup කරනකොට Google Drive එකට ඒ drive එකට access කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා හැමෝම දන්නවනේ hack කරන්න පුළුවන් කියලා. එහෙම hack කරොත් ඔයාගේ අනිවාර්යයෙන්ම ඔයාගේ chat එක අනිත් අයට බලන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ විදිහට අපි chat එකක් backup කරනකොට ඒක encrypt කරලා backup කරනකොට ඒ chat එක අඩුම තරමේ Google එකටවත් WhatsApp එකටවත් මෙන්න මේ කිසිම කෙනෙක්ට ඒ chat එක එහෙම නැත්නම් ඒ backup කරපු chat එක access කරන්න බෑ. ඉතින් මෙන්න මේ විදිහට සරල දෙයක් තමයි මෙන්න මේ end to end encrypted chat backup කියන එකෙන් සිද්ධ වෙන්නේ. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්නේ මෙන්න මේ දේවල් ගැන. ඉතින් මතක් කරනවා මගේ channel එක තාම subscribe කරමු නැති කෙනා අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න. මොකද මේ වගේ අලුත් tech videos ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා මගේ channel එක හරහා. ඉතින් ඒ වගේම තමයි පල්ලා description box එකේ තියෙනවා social media වල links. ඉතින් ඒවත් follow කරලා අනිවාර්යෙන් මාත් එක්ක social media වලින් join වෙන්න tech සම්බන්ධ ඕනම දෙයක් මගෙන් දැනගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි කියලා බලමු අද වීඩියෝ එකට මොකක්ද මේ end to end encrypted chat backup කියන්නේ කියලා. මං ඉස්සෙල්ලාම මගේ WhatsApp එක මම මේ විදිහට ඕපන් කරගන්නවා. ඉතින් WhatsApp එක ඕපන් කරගෙන ඔයා වෙනද වගේම settings වලට යන්න ඕනේ. ඔයා මෙතනදී settings කියන එකට ගිහිල්ලා ඔයාට මෙන්න මෙතනදී බලා ගන්න පුළුවන්කම තියෙනවා chats කියලා එකක්. ඔයා මෙන්න මේ chats කියන එක උඩ පාරක් ක්ලික් කරන්න. ඉතින් chats කියන එක පාරක් ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මෙතන යටිම බලා ගන්න පුළුවන්කම තියෙනවා chat backup කියලා. ඔයා මෙන්න මේ chat backup කියන එකට යන්න. ඉතින් මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා මේ window එකේදී last chat backup එහෙම නැත්නම් last backup ඒ වගේම තමයි Google Drive settings ඒ වගේම backup button එක මෙන්න මේ වගේ දේවල් කිහිපයක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් backup button එකට පල්ලෙහෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා end to end encrypted කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. මෙන්න මේ විදිහට මේක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා අපිට අලුත් window එකක් ආවා. මෙන්න මේකෙදී අපිට කියනවා අපි මේ end to end encrypted option එක on කරාට පස්සේ අපි chat එකක් backup කරනකොට මෙන්න මේ chat එක කියවන්නවත් මේක ඇතුළලා හොරෙන් බලන්නවත් Google එකටවත් WhatsApp එකටවත් කාටවත්ම access කරන්න බෑ කියලා මෙන්න මෙතනදී අපිට පොඩි notification එකක් විදිහට පෙන්නනවා. මම දැන් මෙතනදී මෙන්න මේ තියෙන turn on කියන එක දෙනවා. ඉතින් ඔයා මෙන්න මෙතනදී ඊට පස්සේ turn on කියන එක දුන්නාට පස්සේ ඔයා මෙන්න මේ වගේ window එකකට මෙන්න මේ window එකට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා මෙන්න මෙතන තියෙනවා to protect your end to end encrypted backup create a password you will need this password to restore your backup. අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයා chat එක backup කරනකොට ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ password එක මතක තියාගන්න. ඔයා කොහේ හරි ලියාගෙන එහෙම නැත්නම් ඔයාගේ phone එකේම notepad එක වගේ ඔයා අනිවාර්යයෙන් මෙන්න මේ password එක ඔයා අනිවාර්යයෙන් මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ මෙතනදී පල්ලෙහා තියෙනවා තවත් පොඩි notification එකක් විදියට if you forget your password and lose your phone WhatsApp cannot help you recover your backup. බැරි වෙලාවත් ඔයාගේ password එක අමතක වුණොත් එහෙම නැත්නම් ඔයාගේ phone එක
කොහේ හරි නැති වුණොත් WhatsApp එකට බැයිලු ඔයාගේ chat එක backup කරගන්න. ඉතින් මෙන්න මේකෙදි තියෙන weak point එකක් විදිහට අපිට ගන්න පුළුවන්. නමුත් අපේ privacy එකට අනුව නම් අපේ chat එක එහෙම නැත්නම් ඔයාට හිතනවා නම් ඔයාගේ chat එක කවුරු හරි කෙනෙක් access කරයි කියලා. ඉතින් ඔයාට පුළුවන්කම තියෙනවා කැමති නම් මේ setting එක on කරගන්න. ඔයා කැමති කෙනෙක් නම් ඔයාට පුළුවන්කම තියෙනවා මේ setting එක on කරන්න නැතුව ඉන්න. මම දැන් මෙන්න මෙතන තියෙන create password කියලා දෙනවා. මම දැන් මෙතන තියෙන create password කියන උඩ පාරක් click කරනවා. ඔයාට මෙන්න මෙතනදී ඔයාගේ password එක type කරන්න පුළුවන්. මම දැන් මෙතනදී මෙන්න මේ password එක type කරගන්නවා. ඒ විදිහට මම password එක type කරාට පස්සේ මම මෙතනදී next කියන කොට පාරක් click කරනවා. ඊට පස්සේ අපිට අලුත් window එකක් එනවා. මෙතනදී අපි බලමු මොකක්ද කියන්නේ කියලා. Create your end-to-end encrypted backup. The encryption process will complete in this background. It may take some time. ඉතින් මෙතනදී මේ process එක complete වෙන්න ටික වෙලාවක් ගත වෙනවා කියලා කියනවා. While it complete you can use your phone and WhatsApp like you usually. මේ process එක complete වෙනකන් ඔයාට ඔයාගේ WhatsApp එක සුපුරුදු පරිදි පාවිච්චි කරන්න පුළුවන් කියලා කියනවා. මම දැන් මෙතනදී මෙන්න මේ create කියන බටන් එක උඩ එකපාරක් click කරනවා. ඉතින් ඔයාට මේ විදිහට ඔයා ක්‍රියේට් කරන එකට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා දැන් අපේ මැසේජ් බෑකප් වෙනවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් අපිට percentage count එකකින් තමයි මෙන්න මේ විදිහට අපේ chat එක බෑකප් වෙන්නේ. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා දැන් ඔන්න අපේ chat එක බෑකප් වෙනවා preparing Google Drive backup කියලා අපිට percentage ප්‍රමාණයක් පෙන්නනවා මෙන්න මේ percentage එකෙන් තමයි දැනට fill වෙලා තියෙන්නේ කියලා. ඉතින් අපි බලමු මොකක්ද වෙන්නේ කියලා මේ chat එක backup වුණාට පස්සේ. ඉතින් ඒ විදිහට ඔයාගේ chat එක backup වුණාට පස්සේ මම ආපහු එනවා මෙන්න මෙතන තියෙන end to end encrypted backup කියන එකට එකපාරක් click කරනවා. මම මේ විදිහට click කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා මෙන්න මේ වගේ අලුත් window එකක් ආවා. මෙතනදී අපිට කියනවා දැන් මෙතනදී අපිට කියනවා end to end encrypted backup is on. මෙතනදී අපිට WhatsApp එකට මේ අපි බෑකප් කරපු chat එක බලන්නවත් ඒ වගේ දේවල් වලට access කරන්න බෑ කියලා. හැබැයි මෙතන තව point එකක් දීලා තියෙනවා අපිට. මෙතනදී ඔයා chat එකක් එහෙම නැත්නම් WhatsApp uninstall කරලා එහෙම නැත්නම් අලුත් device එකට WhatsApp එක දාගත්තට පස්සේ ඔයාගේ Google Drive එක හරහා ඔයා chat එක backup කරද්දී ආපහු එහෙම නැත්නම් restore කරද්දී අනිවාර්යයෙන්ම ඔයා මතක තියාගන්න ඕනේ ඔයාගේ password එක. ඉතින් මම කලින් කිව්වා වගේම ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ password එක මතක තියාගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාට දැන් පුළුවන්කම තියෙනවා ඔයා WhatsApp එක uninstall කරන්න කලින් දැන් on කරාට පස්සේ ඔයාට මම දැන් පෙන්නුවා විදිහට ඔයාට මේ window එකට ආවට පස්සේ මෙන්න මෙතනදී අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා මේක off කරන්න හරි එහෙම නැත්නම් change password ඒ කියන්නේ password එක මාරු කරන්න හරි. ඉතින් මෙතනදී ඔයා කැමැත්ත අනුව මේක off කරගන්න හරි password එක හරි change කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි WhatsApp එකේ තියෙන chat එක backup කරද්දී අපිට හම්බෙන end to end encrypted chat backup කියන setting එක මම ඔයාලට හදාගන්න හැටි කියලා දුන්නේ. ඉතින් මේ වගේ ගොඩක් වටිනා වීඩියෝස් ඔයාලට මගේ channel එක හරහා බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක වටිනවා කියලා දාන්නේ. අනිවාර්යයෙන්ම අනිත් කට්ටියටත් බලන්න share කරන්න. ඉතින් වෙනද වගේ මතක් කරනවා මම වීඩියෝ එක යන කලින් කියන දෙයක් තමයි ඔයා මගේ channel එක තාම subscribe කරුවේ නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. මොකද තවත් ගොඩක් වටිනා tech videos ඔයාට මගේ channel එකෙන් ඉස්සරහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි පළලා description box එකේ social media වල links තියෙනවා. ඉතින් ඒ වගේනුත් මාත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයා tech සම්බන්ධ ගොඩක් දේවල් දැනගන්න කැමති කෙනෙක් නම්. ඉතින් අදට වීඩියෝ එකෙන් ගිහින් එන්න තවත් අලුත් tech video එකකින් හම්බෙමු.